ඉතින් අද ඉරිදා. ඉතින් අපි ගියා පොඩි ෂොපින් පාරක් දාන්න. චූටි විශේෂ දෙයක් ඉස්සරහට තියෙනවා. ඇත්තටම ඒ හින්දා තමා අපි ෂොපින් කරන්න ගියේ. ඉතින් මමයි නංගි අද බස් එකේ ගියේ. ඉතින් දැන් බස් එකේ තමා ගමන්, මොකද හස්බන්ඩුත් නැහැනේ. ඉතින් අපි ඉස්සෙල්ලාම නිහාල් එකට ඇවිල්ලා නිහාල් කැෆේ එකෙන් බන් දෙකකුයි ජූස් දෙකකුයි ගත්තා. ඒකත් අරගෙන අපි දැන් මේ බලාගෙන ඉන්නේ අපේ අම්මා එනකන්. අම්මා එනකන් අපි කෑමත් කාලා ඉතින් විනාඩි 10ක් 15ක් හිටියා. ඉඳලා නංගිට ෆොටෝ ගහමු කියලා කිව්වා. එයාට ෆොටෝස් දෙක තුනකුත් අරගෙන දීලා. අපි දැන් නිහාල් එකට ගියේ නැහැ. මං කිව්වා අම්මේ තිලකවර්ධනේ යන් කියලා. තිලකවර්ධන ගියා. මොකද මං ඇත්තටම නිට්ටඹුවේ හිටියට මම නිහාල් තිලක සොරි නිහාල් එකෙන් මම ගන්නෙ නැහැ. මට සෙට් වෙන ඇඳුම් තියෙන්නේ තිලකවර්ධනේ. ඉතින් මම ආවා දැන් තිලකවර්ධන එකට. ඉතින් සිනේ බබත් චූටි චූටි දේවල් බලන් මෙන්න මේ ඇඳුමක් බැලුවා. ඒක ගොඩක් සෙට් වුන් නැහැ. ඊට පස්සේ මටත් ඇඳුමක් ඕනේ කරලා තිබුණා. ඉතින් මමත් ෆිට් ඔන් කරලා බලලා ඉතින් බලලා මං ඇඳුමක් ගත්තා. ඊට පස්සේ අපේ අම්මටත් මොනවාද මොනවාද සුකුරුත්තන් ටිකක් ගන්න ඕනේ කියලා කිව්වා. සාරිස් වලට ගහන්න යට කටු වගයක් ඕනේ කියලා කිව්වා. ඉතින් ඒවත් අරගෙන අපි දැන් ෂොපින් කරලා ඉවරයි. ඉතින් අපි දැන් ගෙදර එන්න තමා ලෑස්ති වෙන්නේ. ඒකම අම්මට කිව්වා මට සෙරප්පු දෙකක් ගන්න ඕනේ කියලා. ඉතින් අපි DSI එකටත් ගිහිල්ලා සෙරප්පුත් අරගෙන ආපහු අපිට ගෙදර ආවා. ඉතින් ආයෙ මිනි ව්ලොග් එකක් අරගෙන එනකන් ගිහින් එන්නම්..